හොඳ යාළුවනේ. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා CAD LK YouTube channel එකට. ඔයාලා මේක තුලා ඉන්නේ AutoCAD සිංහල ටියුටෝරියල් එකේ 3 වෙනි වීඩියෝ එකත් එක්ක. මම අද ඔයාලා එක්ක කතා කරන්න යන්නේ drawing units සහ drawing limits ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපිට මේ AutoCAD software එකත් එක්ක වැඩ කරද්දී ඊළඟට අත්‍යවශ්‍යම දේ තමයි drawing units හදාගන්න එක. මම මුලින්ම කියන්නම් මොකක්ද මේ drawing units කියන්නේ කියලා. drawing units කියලා කියන්නේ අපි දැන් ගත්තාම දුරබයින්න පාවිච්චි කරනවා සෙන්ටිමීටර් මීටර් අඩි අඟල් වගේ දේවල්. ඊට පස්සේ කෝණයක් මනින්න ගත්තාම අපි ඒකට පාවිච්චි කරනවා අංශක රේඩියන් වගේ දේවල්. ඒවට තමයි අපි කියන්නේ මේ units කියලා. හරි. අපි දැන් බලමු කොහොමද අපේ drawing sheet එකේ units change කරගන්නේ කියලා. මෙතන වගේ window එකේ පහළම පේනවා ඇති bar එකක්. අපි ඒකට කියනවා command bar එක කියලා. ඔයාට පුළුවන් එතන ඔයාට අවශ්‍ය tool එක type කරලා enter key එක press කරලා ඒ tool එක select කරගන්න. හරි. අපි දැන් බලමු මේ command bar එක use කරලා කොහොමද unit change කරගන්නේ කියලා. මේ විදිහට command bar එක උඩට ගිහිල්ලා units කියලා search කරලා enter key එක press කරාම ඔයාට මේ වගේ window එකක් open වෙනවා. ගොඩක්ම වෙලාවට ලංකාවේ නම් වෙන්නේ AutoCAD use කරලා plan අදින එක තමයි. ඒකෙන්ද අපි මෙතන length type කියන එක architectural කියලා change කරගෙන අපේ unit එක මෙතන default inches කියලා දීලා තියෙනවා. අපි ඒක උඩ click කරලා ඒක change කරගන්න ඕනේ feet වලට. මේ විදිහට change කරගෙන අපි okay button එක click කරනවා. ඊට පස්සේ ඔන්න අපේ drawing sheet එක ලෑස්ති. අපිට පුළුවන් මේකේ feet use කරලා lines, polylines, circles වගේ දේවල් ඇඳ ගන්න. අපි එහෙනම් බලමු මොකද්ද මේ drawing limit එක කියන්නේ කියලා. drawing limit එක කියලා කියන්නේ අපි drawing එකක් අඳිද්දී ඒක අඳින ඉඩ ප්‍රමාණය. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම මට ඉඩමක් තියෙනවා අඩි 30ක් දිග 20ක් පළල කියලා. ඒ ඉඩමේ මම ගයක් ඩිසයින් කරොත් ඒ ගේ ඩිසයින් කරන මම ලිමිට් එක වෙන්නේ ඉඩම. ඒ ඉඩමේ සයිස් එකට මම මගේ AutoCAD software එකේ drawing sheet එක ස්කේල් කරගන්න ඕනේ. අපි හැම වෙලෙම zoom key එක මේ zoom function එක පාවිච්චි කරනවා. zoom use කරද්දී අපි හදාගන්න ලිමිට් එකට තමයි හැම වෙලෙම මේක zoom out වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේ drawing limits හදාගන්නේ කියලා. මම ඔයාලට කිව්ව drawing limit එකම හදලා පෙන්නන්නම්. අඩි 30ක් දිග අඩි 20ක් පළල ඉදමක drawing limit එක අපි හදාගමු. මුලින්ම මේ විදිහට command bar එකට ගිහිල්ලා search කරන්න ඕනේ limits කියලා. මේ විදිහට එන්න ගාට පස්සේ මට පේන ඇති මේ cursor එක ළඟ ඉලක්කම් දෙකක් පෙන්වනවා. ඊට පළවෙනි ඉලක්කමට මම දානවා අඟල් 0.5. හරි tab key එක press කරලා y axis එක select වෙන්නේ. ඒ පළවෙනි box එකේ තියෙන x axis එක. දෙවෙනි box එකේ තියෙන y axis එක. ඒකෙත් මම අඟල් 0.5 කියලා ගහලා enter කරනවා. ඒ කියන්නේ xy දෙක පටන් ගන්න කොනේ ඉඳන් තමයි left කෝණ එක පටන් ගන්න. ඊට පස්සේ අප right කෝණයකට ගියාම මගුලන්ට කිව්වේ අඩි 30ක් දිග අඩි 20ක් පළල කියලා. මේ විදිහට මම tab key එක press කරලා අඩි 30 සහ 20 ආගෙන enter කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මම zoom out key එක press කරනවා. මේ විදිහට limit එකක් හැදෙනවා. මේ තියෙන්නේ අඩි 30ක් දිග අඩි 20ක් පළල ඉඩමක්. මේ අඩි 20යි දල වශයෙන් මට පේනවා එක. ඊට පස්සේ මේ අඩි 30ක් දිගට තියෙනවා. මේකට තමයි drawing limit එකක් කියලා කියන්නේ. ඊට පස්සේ දැන් මේක ඇතුලේ තමයි අපේ drawing එක අඳින්නේ. මේ විදිහට drawing එක ඇඳුත් එහෙම 30ට වඩා අඩුවෙන් තමයි අඳින්නේ.
ඩ්‍රෝවින් එකට අදාළ ඉඩ හදාගන්න පුළුවන් අපිට එකෙන්. ගොඩක්ම සූම් එක යූස් කරද්දි සූම් කරගැනීම පහසුව තමයි ගොඩක්ම කරන්නේ. අපිට දැන් ලිමිට් එක හදාගන්නවා. තාම මේක print කරද්දි ගොඩක් උවමනා වෙනවා. print කරද්දිත් අපිට print කරන්න ඕනේ මෙන්න මේ පරාසය ඇතුලේ තියෙන දේවල් කියලා කියද්දි මෙන්න මේ drawing limit එක අපිට කෙලින්ම limits කියලා select කරාම මේ drawing limit එක ඇතුලේ තියෙන දේවල් විතරයි print කරන්නේ. මෙන්න මේකට තමයි drawing limit එක කියලා කියන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හැමෝම බලාපොරොත්තු වෙනවා සමු ගන්නවා. සුබ දවසක්.